Welcome to my YouTube channel. මගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. English from Europe YouTube channel එක. ඉතින් ඔයගොල්ලෝ එක්ක අදත් මම අලුත් පාඩමක් මේ අලුත් dialogue එකක් සාකච්ඡා කරනවා. simple dialogue එකක්. මේ මම නිතරම කිව්වා simple dialogue intermediate advanced. ඉතින් අපි තාම සාකච්ඡා කරමින් යන්නේ මොන dialogue ද? simple dialogue. ඉතින් ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එක අද බලන කෙනෙක් නම් මම නැවතත් කියනවා යන්න මගේ channel එකට English from Europe. ඒක යන playlist කියන කොටසට playlist click කරලා playlist කෙනෙක් click කරලා පස්සේ තියෙනවා playlist ගණනාවක් මේ පිළිවෙලට නෙමෙයි තියෙන්නේ. නමුත් English grammar කියන playlist එක ඔයගොල්ලන්ට කියවලා අඳුර ගන්න පුළුවන්. ඉතින් English grammar කියන playlist එකට ගිහිල්ලා ඒ playlist එකේ තියෙන introduction video එකකින් තියෙන සම්පූර්ණ video බලන්න කියන කාරණේ මතක් කරනවා. ඒ නැරඹීමෙන් අනතුරුව ඉතුරු video වලට යන්න කියන කාරණේ මතක් කරනවා. right. ඒත් එක්ක මගේ තියෙනවා paid class සහ free class. ඉතින් මම දැන් මගේ paid classes කරනවා IELTS සහ O level සහ අනිකුත් ළමයිට. ඉතින් මම ක්ලාස් කිහිපයක් තමයි කරන්නේ මෙහි නෝර්වේ ඉඳන්. මම කාර්යබහුල නිසා ඔන්ලයින් ඔස්සේ ඉතින් ඔයගොල්ලන්ට ඒවට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඒවට සහභාගී වෙනවා මගේ Telegram group එකට add වෙන්න. ඒත් එක්ක මම අලුතින් WhatsApp group එකක් මේවා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද ගොඩක් කට්ටිය Telegram ගැන දන්නේ නැහැ ලංකාවේ. ඒ නිසා ඉක්මනින්ම මම මගේ WhatsApp group එකත් ඔයගොල්ලන්ට මගේ Facebook page එකත් ඔස්සේ මේවා කරලා ඉතින් මගේ Facebook page එකත් follow කරන්න English from Europe YouTube channel එකත් English from Europe. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකක් දැක්කොත් අනිවාර්යයෙන්ම share කරන්න, comment එකක් දාන්න සහ like කරන්න අමතක කරන්න එපා. right. බලන්න. ඉතින් අද ඔයගොල්ලොත් මම සාකච්ඡා කරනවා තවත් simple dialogue එකක්. ඔයගොල්ලන් dialogue එක පැහැදිලිව පේනවා ඇති කියලා හිතනවා. right. බලන්න. past tense dialogue එක මේ do you see films present simple වල interrogative form එක. දැන් ඒව මම present simple වෙනම කරනවා. මෙතනදී එහෙම නැහැ. do you see films. දැන් මේ present simple වල වාක්‍ය do හෝ does වලින් ආරම්භ වෙනවා. දැන් මේ වාක්‍යයේ උත්තේ ඒක වචන නම් ළමයි does යොදනවා. වාක්‍යයේ උත්තේ බහු වචන නම් do යොදනවා. දැන් මෙතනදී බලන්න you කියලා කියන්නේ බහු වචනයි. නේ you නේ I we you they boys girls වගේ පදයක් මෙතනට ඉදලා තිබ්බොත් do ගන්නවා. do I see films. නේ do they see films. පැහැදිලිද? do I see film ලෙස භාවිත කරන්න පුළුවන්. දැන් මේ බලන්න මේ ක්‍රියාපදයේ දීලා තියෙන මෙන්න මම ක්‍රියාපද දාලා තියෙන මේ verb present plural මේ present plural ක්‍රියාපදයක් මම කෙටියෙන් වර්ක් කරලා දෙනවා කොහොමද? verb present plural. ඒතර verb present plural කියන්නේ මොකද්ද? present plural ක්‍රියාපදයක්. come. ඒ වගේ බහුවචන ක්‍රියාපදයක් තමයි මොකද්ද දාන්නේ? මෙන්න මෙතන දාන්නේ. ඒතර මේ come කියන එකට s දැම්මම comes ඒක වචනයි. අපි ඒක වචන ක්‍රියාපදේ නම් කරනවා present singular verb කියලා. අපි ඒක කෙටියෙන් වර්ක් කරනවා verb first verb s කියලා කියන්නේ singular. verb first verb s කියලා කියන්නේ present singular verb. ක්‍රියාපද මෙන්න මේ ප්‍රධාන ක්‍රියාපදයට ing එකතු කරලා අපි හදා ගන්නවා. මෙන්න මේ අවස්ථාව අපි ඒකට කියනවා verb ing කියලා. ඒතර ing එකතු කරන්නේ මේ පළවෙනි අවස්ථාවට. ඒතර ඒකට කියනවා අපි present participle කියලා ඉංග්‍රීසියෙන්. ඒකේ සිංහල තේරුම තමයි මේ ස්ට්‍රක් ක්‍රියාව. අපි කෙටියෙන්ම තියාගන්නවා verb ing කියලා. මම මේක නිතරම දීලා තියෙනවා. මම ඉදිරියේදී මේවා භාවිත කරනවා. එකයි ඔයගොල්ලන් මගේ වීඩියෝ නිතරම බලනකොට මේක ඔළුවට ගිහිලා තියෙන ළමෙක්ට ලේසි. එකයි මම මේක දාලා තියෙන්නේ. ඒතර ක්‍රියාපදයේ අතීත අවස්ථාව අපි කියනවා verb second verb. අපි ඉංග්‍රීසි තේරුම තමයි නේ past verb. past verb කියන්නේ මොකද්ද? මම කෙටියෙන් වර්ක් කරලා තියෙනවා verb second verb කියලා. එහෙනම් ඔයගොල්ලෝ verb second verb කියන එක කොහේ හරි දැක්කොත් මතක තියාගන්න past verb. නේ come කියන එකේ අතීත අවස්ථාව came. ඒතර මේ අවස්ථාව කටපාඩම් කරගන්න ඕන. මේ අවස්ථාව කටපාඩම් කරගන්න ඕන. තුන්වෙනි අවස්ථාව අපි ඒකට කියනවා verb third verb කියලා. මගේ වර්ගීකරණය මේ කෙටියෙන් පැහැදිලිද? ඒතර verb third verb කියන්නේ මොකද්ද? past. මගේ මේ ස්මාර්ට් බෝඩ් එක වැඩක් නැහැ ළමයි. මේක මේ පැන්ලි වෙන්න එක හදාගන්න try කරේ හරියගෙන නේ. verb third verb. ඒතර verb third verb කියන්නේ මොකද්ද? past participle verb. past participle verb එකට අපි කියනවා verb third verb කියලා. past participle verb එක අපි සිංහලයේදී හඳුනාගන්නේ ක්‍රියාපදයක ලා શબ્දයෙන් නටලා දුවලා කාලා බීලා වගේ શબ્දයෙන්. එතකොට මතක තියාගන්න මෙන්න මේ කෙන වීඩියෝ එකක් මම කරලා තිනවා English grammar කියන එකේ පළවෙනි පාඩම. ඒක බලන්න මම නැවතත් මේවා ඇතුළත් කරලා තියෙන්නේ ළමයිට පොඩ්ඩක් help එකක් දෙන්න මේක අද බලන කෙනෙක් නිසා. ඒ නිසා නම් අපි මෙන්න මේ කටපාඩම් කරගන්න මේ පළවෙනි අවස්ථාවේ ක්‍රියාපද 3000ක් 4000ක් දෙවෙනි අවස්ථාවේ ක්‍රියාපද 3000ක් 4000ක් කටපාඩම් කරගන්න. මේ තුන්වෙනි අවස්ථාවේ ක්‍රියාපද කටපාඩම් කරගන්න 3000ක් 4000ක්. පැහැදිලි නේ? right. එහෙනම් අපි බලමු මේ do you see films? ඔයා චිත්‍රපටි බලනවද? yes I see. ඔව් මම බලනවා. නේ
සිංහල or English ඔයා බලන්න සිංහල ඒවද ඉංග්‍රීසි ඒවද මේ බලන්න සිංහලද ඉංග්‍රීසි හරි සරලයි නේ දැන් ඔයගලට ආය අහන්න ඕනේ do you see the film I mean do you see the Sinhala films or English films කියලා අහන්න අවශ්‍ය නැහැ නේ සිංහල or English මම මුකුත්ම නොදන්නා කෙනෙක්ට මේ සරල මට්ටමේ ඉඳන් බිල්ඩ් අප් කරගෙන යන්නේ ළමයි මම ගැන විශ්වාසය කරලා ඒ විදිහට කරගෙන යන්න මම කිව්වා ඔයගොල්ලෝ මම තනමල්ල පදවි වගේ තාමර අම්පාර වගේ මේ තාම සුස්ක නේ මුකුත්ම සම්පත් නැති ප්‍රදේශයක ඉපදිලා ගමේ ඉස්කෝලේට ගිහිල්ලා පෙරදිනේ කැම්පස් එකට ඇවිල්ලා පෙරදිනේ කැම්පස් එකේ විදේශ විශ්වවිද්‍යාලයක් කරගෙන යුරෝපයට ඇවිල්ලා නෝර්වේ ඉගෙන ගන්න ගමන් මම මේ ලංකාවේ කටට ෆ්‍රී උගන්වන්න YouTube මේ channel එක හරහා ඉතින් ඔයගොල්ලන්ට මේකේ යමක් ඉගෙන ගන්න ඕන නිසා ළමයි right Sinhala or English Sinhala or ඉංග්‍රීසි නේ no Tamil and Hindi නෑ දෙමළ සහ නෑ දෙමළයි හින්දි what is your favorite film මොකක්ද වාගේ කැමතිම චිත්‍රපටිය ගීත් කියන චිත්‍රපටිය මම බලලා නෑ නේ who is your favorite actress කවුද වාගේ කැමතිම නිලිය actress කියලා කියන නිලිය නේ ජුහි චවුලා then the actor එතකොට නළුවා අමිතාබ් බච්චන් දැන් බලන්න ආයෙ පාරම ප්‍රැක්ටිස් කරනවා do you see films ඔයා චිත්‍රපටි බලනවද yes I see films ඔව් මම චිත්‍රපටි බලනවා සිංහල or English සිංහලද ඉංග්‍රීසිද no නෑ Tamil and Hindi දෙමළයි හින්දි what is your favorite film මොකක්ද වාගේ කැමතිම චිත්‍රපටිය what is your favorite teledrama මේක අමතරව මම මේ කියන්නේ මොකක්ද වාගේ ජන මේ කැමතිම teledrama එක නේ what is your favorite YouTube channel අනිවාර්යෙන් මොකද්ද English from Europe යුරෝපේ ඉඳන් ඉංග්‍රීසි channel එක එන්න ආයෙත් මේකට what is your favorite film මොකක්ද වාගේ කැමතිම චිත්‍රපටිය ගීත් my favorite film is ගීත් එහෙම කියන්න පුළුවන් ඔයගොල්ලෝ කැමති විදිහට ප්‍රැක්ටිස් කරන්න who is your favorite actress මේ ඔයාගේ ප්‍රියතම නිලිය කවුද who is your favorite actress ජුහි චවුලා දැන් ඔයාලට අහන්න පුළුවන් who is your favorite actor කවුද ඔයාගේ කැමතිම නළුවා නේ දැන් මෙතනදී අහලා තියෙන who is your favorite actress කවුද ඔයාගේ මේ කැමතිම නිලිය ජුහි චවුලා then the actor එතකොට නළුවා then කියලා කියන එතකොට අපි එහෙමයි අහන්නේ then the actor ආයෙ දිගට අහන්න යලා මේක තමයි ප්‍රැක්ටිස් එක දැන් ඔයගොල්ලෝ මේක පැත්තකින් ඉංග්‍රීසි ග්‍රැමර් උගන්වනවා ඉංග්‍රීසි ව්‍යාකරණ මේ කොඳුනාරටිය ඊට එහා පැත්තෙන් ඉංග්‍රීසි පත්තරේ වචන උගන්වනවා ඊට එහා පැත්තෙන් මොනවද උගන්වන්නේ ඉංග්‍රීසි රීඩින් වලට අවශ්‍ය දේවල් කරනවා ඉංග්‍රීසි ලිස්නින් වලට අවශ්‍ය දේවල් කරනවා මගේ ප්ලේලිස්ට් වලින් මෙතනදී මම ස්පීකින් වලට අදාළ කරන ඉතින් මේ ඔක්කොම එකතු කරලා පස්සේ තමයි ඉංග්‍රීසි කතා කරන පුද්ගලයෙක් බිහි වෙන්නේ මම ධ්‍යානට විතර බලාගන්න මම YouTube එකේ මෙච්චර මේ නොමිලේ උගන්වනවා නම් අපේ පන්තිවල කොයිතරම් අපි ළමයිට වැඩක් කරනවද කියන කාරණා උගලන අයිඩියා එකක් ගන්න පුළුවන් මේ උගන්වන ක්‍රමවේදය තුලින් right then the actor එතකොට නළුවා මේ එතකොට කවුද අමිතාබ් බච්චන් එහෙනම් ඔන්න අවසාන වතාවට ප්‍රැක්ටිස් කරමු do you see films ඔයා චිත්‍රපටි බලනවද දැන් අපිට මේ do you see කියන එක වෙන එකක් දාන්න පුළුවන් do you eat mango ඔයා මොනවද මේ අම කනවද do you මොනවද අපි කියනවා do you drink alcohol ඔයා alcohol බොනවද නේ නැත්නම් මාත් වතුර බොනවද do you go to candy ඔයා නුවර යනවද do you blame me ඔයා මට බනිනවද මේ බලන්න ඒ හැම අවස්ථාවකදීම ක්‍රියාපදේ බහුවචනයි මෙන්න මේ C කියන එක අපි කියනවා verb plus verb plural දැන් verb plus verb plural කියන්නේ මෙන්න මේ අවස්ථාවේ ක්‍රියාපදයක් තමයි අපි භාවිත කරන්නේ මෙතනදී ඒක අපි කරනවා අපි active voice passive voice කරනකොට ඉවසලා ඉන්න do you see films or චිත්‍රපටි බලනවද yes I see ඔව් මම බලනවා සිංහල or English සිංහලද ඉංග්‍රීසිද no Tamil and Hindi නෑ මේ Tamil සහ Hindi what is your favorite film ඔයාගේ මොකක්ද කැමතිම ෆිල්ම් එක ගීත් my favorite film is ගීත් who is your favorite actress කවුද නේ ඔයාගේ ප්‍රියතම නිලිය කවුද ජුහි චවුලා එතකොට නළුවා then the actor අමිතාබ් බච්චන් හරිම සරලයි මම නැවත කියන්නේ මේක ඔයගොල්ලෝ ඔළුවට යන්න ඕන නිසා ළමයි පැහැදිලිනේ right එහෙනම් අපි මගේ අලුත් ඩයලොග් එකකින් අපි හම්බෙමු එතකොට ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න English from Europe යුරෝපේ ඉඳන්
ඉංග්‍රීසි bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මට දැන් කීප දෙනෙක් Facebook එකේ සහ මට WhatsApp කතා කරලා කිව්වා සර් අප්ලෝඩ් කරන වීඩියෝ අපිට එන්නේ නැහැ. ඒක හේතුව තමයි එක්කෝ subscribe කරලා නැහැ. එක්කෝ bell icon එක click කරලා නැහැ. මේ දෙකම කරොත් තමයි මම වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින් ඕගලන්ට notification එක එන්නේ. එහෙනම් ළමයි අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. English from Europe, යුරෝපේ ඉඳන් ඉංග්‍රීසි. මම සමීර සඳරුවන්, තනමාලිල කොල්ලෙක්.